ක්‍රිකට් ලෝකයේ පැයට කිලෝමීටර් 150කට වැඩි වේගයෙන් පන්දු යවමින් පිතිකරුවන් බියගන්වන වේග පන්දු යවන්නන් අතරින් ජොෆ්‍රා ආචර් කියන්නේ විශේෂ නමක්. හැබැයි ඔහුගේ කතාව පටන් ගන්නේ එංගලන්තයෙන් නෙවෙයි. කැරිබියන් දූපතක් වන බාබඩෝස් වලින්. 1995 අප්‍රේල් 1 වනිදා බාබඩෝස්හි උපන් ජොෆ්‍රා ආචර් කුඩා කාලයේ සිටම අසාමාන්‍ය වේගයක් තිබුණු ක්‍රීඩකයෙක්. ඔහු මුලින් බාබඩෝස් වෙනුවෙන් ක්‍රීඩා කළා. නමුත් ඔහුගේ සිහිනය වුණේ එංගලන්ත ජාතික කණ්ඩායම නියෝජනය කිරීම. ඔහුගේ පියා එංගලන්ත සම්බන්ධතාවයක් තිබුණු නිසා පසුව එංගලන්තයට ක්‍රීඩා කිරීමට අවස්ථාව සොයාගත්තා. ඒත් ඒ ගමන ලීසි වුණේ නැහැ. එංගලන්ත ජාතික කණ්ඩායමට ක්‍රීඩා කරන්න අවශ්‍ය සුදුසුකම් සම්පූර්ණ කරන්න ඔහුට අවුරුදු ගණනාවක් බලා සිටින්න සිදු වුණා. අවසානයේ 2019 ජොෆ්‍රා ආචර් එංගලන්ත කණ්ඩායමට එක් වුණා. ඒ වසර ඔහුගේ ජීවිතයේ විශාලම වෙනසක් ඇති කළ වසරක් වුණා. 2019 ලෝක කුසලානයේදී ඔහු එංගලන්තයේ ප්‍රධානම පන්දු යවන්නෙක් බවට පත් වුණා. තරංගාවලියේදී විකට් 20ක් ලබාගෙන එංගලන්තයේ ලෝක කුසලානය ජයගන්න විශාලදායකත්වයක් ලබා දුන්නා. නමුත් ඔහුගේ වඩාත්ම මතකයේ රැඳුණු අවස්ථාව වුණේ නවසීලන්තයට එරෙහි ලෝක කුසලාන අවසන් තරගය. තරගය ටයිවීමෙන් පසුව පැවැත්වුණු සුපර් ඕවර් එක යවන්න තෝරාගත්තේ ජොෆ්‍රා ආචර්. ලෝක කුසලානය තීරණය කරනේ මොහොතේ තිබුණු පීඩනයේ යටතී ඔහු ඉතා සංසුන්ව පන්දු යවලා එංගලන්තයට ඉතිහාසයේ පළමු එක්දින ලෝක කුසලානය දිනා ගන්න උදව් කළා. ඒ වගේම 2019 ඇෂස් තරංගාවලියේදී ස්ටීව් ස්මිත්ට යවපු භයානක බවුන්සර් එකත් ක්‍රිකට් ලෝකයේ විශාල කතාබහක් ඇති කළ සිදුවීමක්. ඒ පන්දුවේ වේගය සහ බවුන්ස් එක නිසා ස්මිත්ට තරගයෙන් ඉවත් වෙන්නත් සිදු වුණා. ජොෆ්‍රා ආචර්ගේ විශේෂත්වය තමයි ඔහුගේ වේගය විතරක් නෙවෙයි, ඔහුට තියෙන බෝලිං වේරියේෂන්ස්. වේගවත් යෝකර්, හදිසි බවුන්සර්, ස්ලෝ බෝල් වගේ විවිධ පන්දු යැවීමේ හැකියාව නිසා ඔහු T20 ක්‍රිකට් වලත් ඉතා භයානක පන්දු යවන්නෙක් බවට පත් වුණා. IPL තරංගාවලියේදී රාජස්ථාන් රොයල්ස් කණ්ඩායම වෙනුවෙන් ඔහු විශිෂ්ට දස්කම් දැක්වූ අතර පසුව මුම්බයි ඉන්ඩියන්ස් කණ්ඩායමටත් එක් වුණා. ඔහුගේ වේගය සහ පන්දු පාලනය නිසා IPL හි වටිනාම විදේශීය ක්‍රීඩකයන් අතරටත් ඔහු ඇතුළත් වුණා. නමුත් ජොෆ්රාගේ ක්‍රිකට් ජීවිතයේ ලොකුම අභියෝගය වුණේ තුවාල. වැලමිටි ආබාධ, ස්ට්‍රෙස් ෆ්‍රැක්චර් සහ වෙනත් ශාරීරික ගැටලු නිසා ඔහුට දිගු කාලයක් ක්‍රිකට් පිටියෙන් ඉවත් වෙන්න සිදු වුණා. ගොඩක් දෙනෙක් හිතුවේ ජොෆ්‍රා ආචර්ගේ ක්‍රිකට් ජීවිතය අවසන් කියලා. නමුත් ඔහු මේ සියලු අභියෝග ජයගෙන නැවත පැමිණියා. ඔහුගේ වේගය නැවත ලබාගෙන ලෝක මට්ටමේ ෆාස්ට් බෝලර් කෙනෙක් කියන එක නැවතත් ඔප්පු කළා. ජොෆ්‍රා ආචර් ගැන තවත් රසවත් දෙයක් තමයි ඔහු ක්‍රිකට් සිදුවීමන් ගැන කලින්ම පළ කළ ට්විටර් පෝස්ට් කිහිපයක් නිසා ෆෑන්ස්ලා අතර ටයිම් ට්‍රැවලර් කියන විහිළු නාමයෙන්ද ජනප්‍රිය වීම. ඒ වගේම ඔහුගේ සංසුන් හැසිරීමත් විශේෂයි. විශාල පීඩනයක් තිබුණත් ඔහු පිටියේ බොහෝ වෙලාවට කිසිම බියක් නොපෙන්වා ක්‍රීඩා කරනවා. ජොෆ්‍රා ආචර් කියන්නේ වේගවත් පන්දු යවන්නෙක් විතරක් නෙවෙයි. ඔහු කියන්නේ තුවාල විවේචන සහ අභියෝග පරාජය කරලා නැවත නැගී සිටි සටන්කාමියෙක්. සම්පූර්ණයෙන්ම ෆිට්නස් එකේ ඉන්න ජොෆ්‍රා ආචර් අද ලෝකයේ භයානකම වේග පන්දු යවන්නන් අතරට අනිවාර්යයෙන්ම ඇතුළත් වෙනවා. ඔබට හිතෙන්නේ ජොෆ්‍රා ආචර් නැවත ඔහුගේ උපරිම මට්ටමට ඉන්න පුළුවන් වේද? ඔබේ අදහස කමෙන්ට් කරන්න.